आयबान द्वा धरोनी अपि उसस्पल गिनुम करने विषयर्थे देवन एकके गिनुम करने समीकरणे हाई विनाश्वयम गिन साकच्छा करमी यान्नी अपि पसुगे पाडम वलदी अभ्यास दास दक्वा अभ्यास विसिंदुवा अद अपि अभ्यास अंक 17 सिल तवत अभ्यास कीपयक साकच्छा करमु विशेषयेन्म गिनुम करन समीकरणे हा इन अनतुरुव आदायम प्रकाशनय එවගේම මූල තත්ත්ව ප්‍රකාශනයේ පිළිල කරන ආකාරය පිළිබඳව අභ්‍යාසංග 17 බලන්න 2008 ජනවාරි පළවන දින සිරිදාස වෙළඳ ව්‍යාපාරයක් ආරම්භ කරලා තියෙනවා ජනවාරි මාසයේ සිදු ගනුදෙනු වල වටිනාකම් ගිනුම් කරන සමීකරණයක ආකෘතියෙන් පහත දී ඇත අපිට දෙනවා සිරිදාස ව්‍යාපාරය පටන් ගත්තේ ජනවාරි මාසයේ පළවෙනිදා ජනවාරි මාසය තුල කියන්නේ ගිනුම් කාලච්ඡේදයේ මාසයයි සිදු ගනුදෙනු වලින් समीकरण बलपै मेथिकल आकार आकार इद्रिपत्कर्ण गणुदुवाक्यनो उपकरण तुग नायगति मुदाल वत्कमात्रो विलंदना हिम्यु नाय प्राग्दने किल हिमिका वग किम तेनो मेथि नैतिकल बलपैम तुपस्से अतिरिक तुरतुरु तुना कुबर दिन मिन मेहम मतगे अतिरिक तुरतुरु व्यापारिक परिश्रय सदा रुपया दुरस्दाग मासिक कुलिया गिवीमट आयतिन सिद्धवे මාසහායක කුලිය අත්‍යකාරමක් ලෙස වර්ෂයේ මුලදී ගෙවීමට සිදු වේ. එකතරතුරක් එක. දෙක උපකරණ පිරිවැය මත වාර්ෂිකව 10%ක් ෂය කළ යුතුයි. තුන ණය මුදල මාස 48කින් ගෙවන්න ඕනි. පළමු වාරකයේ තුල රුපියල් 2000ක කුලියක්ද ඇතුළත්ය. එතන අතිරේක තොරතුරු තුනක් දෙනවා. මේ අතිරේක තොරතුරු අභ්‍යාස විසඳනකොට මතකයේ තබා ගන්න ඕනි. ප්‍රශ්න දෙකක් අහනවා අවශ්‍ය වන්නේ එක अंक एकेसर दहाय दाक्वा गणुदुरु विस्तर करान अवश्य तैन ही दी दीयति अतिरेक तुरतुरु सेलकिरेट गान देख जनवरी मासे संधा आदायन प्रकाशने पिलेल करान मेहि पलवेन प्रश्नेट पिलुतुरु दीम संधा मेवनि आकारे पिलुतुरक गोडनगंटोनि गणुदुरु किरा लियला गणुदुरु दहाय विस्तर पिलुतुरु लियंटोनि तें बलम पलवेन गणुदुरु मुकद्द कियला एहि तिबेनवा मुदल लक्ष तुनकी वेड़ प्राग्धन लक्ष तुनकी वेड़ी हंदट हूरपुरुदी व्यापार पटंग आरंभ गणुमे ऐति कर मुद्र प्रार्थने रूपये लक्ष तुनाई पलवे गणुन असेंडियम ऐति कर मुदल प्राग्धनय यदुवा रुपयल लक्ष तुनाईनी बलम देवनी गणुदुरु मुकद्द कियला देवनी गणुदुरु तीनवा उपकरण वैडिवीम दिलक्ष 40000 नय वैडिवीम दिलक्ष 40000 उपकरण वैडिवीम हा नय वैडिवीम मुकद्द देन गणुदुरु उपकरण दिलक्ष उपकरण नयट गेनीम इवे मतकती उपकरण संबंधी अतिरिक तुरतुरु मुखद उपकरण पिरीवय मत वार्षिक सीरदायक शेखर इकन उपकरण अवृद्ध सीरदायक शेखर अपे गिरी का मस इकनस इकक शेर मे गणु मे देवनी कर्म तुल गणुन गेलपीम गणुन उपकरण नयट गेनीम गेलपीम तमय मसिक शेवार्ता क्रीम वार्ता क्रम में विदिते अंक देख तुला उपकरण नायट गत्ता प्यार दिलक्षा हतरिस्ता हाई एकाप एक गन दुला केक ना उपकरण शेखर नोड़ी पीरिए मत सीर दहायक उपकरण शय वर्टनाक योग नोनी तट अभी उपकरण शय वर्टनाक गण बेलवोत्मलिवत उपकरण शय यदि बल पीरिवेदन दिलक्ष दहाक इक सीर दहायक्षर नोनी
අවුරුද්දට අප එකෙන් මාස එකයි 12න් එකක් තුර උපකරණ 10ක් ෂය කරාම් කී දෙන්නේ 24000යි අවුරුද්දට 24000ක් 12න් බෙදුවම උපකරණ ෂය කී රුපියල් 10000යි මේ කාලච්ඡේදයේ උපකරණ ෂය වීම රුපියල් 10000යි නම අපි ලියන්න ඕනි ගනුදෙනුව ලියන ස්ථානය තුල उपकरण उपकरण से स्वागत अभी तुगे वीम लक्ष्य नही मेन वेडवी मिलाक्स है तुगे वेडवेला नही मेन वेडवेला मुखद गुण भाड तुग नाइट गत्ता रुपया लक्ष है गण दुन अंक तुन भाड तुग नाइट गणम रुपया लक्ष है पहले हतरवी गणदुन मुखदी प्रतिपल तुना तुगे हेट दाकिंगड़ी नायगतो असूद हाकि वेडी प्राग्दने हाकि वेडी मुखद गंधुर तुग अडवेलाती तुगे विकिनी मकलाती है नाइट नायगति वेडी मुनिसा गणदुन रुपया विशुद हाक लाभ गुत्ती है या පිරිවෙ 60000කට තුගයක් රුපියල් 80000කට ණයට විකිණීම. ඒ නිසා රුපියල් 80000ක ලාභයක් තියෙනවා. ලාභය ඇති වුණේ කොහොමද? විකුණු මාදායම 80000යි විකුණු පිරිවෙ 60000යි. නේද? අපි ගණතුන කැටියෙන් මෙහෙම ලියමු. පිරිවෙ 60000ක තුගයක් රුපියල් असू धाकट नायट विकिदीम अंकित अभी हम फस्तुन करो जो नोट पहा नायगत्यन तुंधा की अडवेला तीन प्राग्धने तुंधा की अडवेला तीन नायगत्यन तुंधा की अडवी प्राग्धने तुंधा की अडवी नायगत अडवेलाती अडवेन एक्को मुदल लभ मुनिसा नोलना मुदल लभन मुदल वेड़ी पे मुदल वेड़ी है ना प्राग्दनी हिमिका अडवेलाती है ना मुखदेलाती नायगत रुपये तुंदा बोलना कपहरी अमक दिन बोल बोलना कपहरी मुनिसा नायगति अडवी बोलना क्या वीधमा प्रार्थने हिमिका अडवे ना गणत मुखद रुपये तुंदाक बोलना का पहरी उन्हें नायक अंगिन बोलना है कपहरी में रुपया तुंधा है गंड इलंगड़ दुरु अंक हाय मुदल वेडवी पनस दहाई नायगत अडवी पनस दहाई बल पे मुदल वेडी नायगत अडवी मगत नायगत मुदल लेबून रुपया पनस दहाय गायकन नायगत अंगिन मुदल लेबूना रुपया पनस दहाय कन हत्तिन गणुदन तीन मुदल अडवी में हेत्त दहाय नही में अडवी में हेत्त दहाय मुदल हेत्त दहाकि अडवी नही में हेत्त दहाकि अडवी मुखद गणुदन नही में अंत मुदल गेव्युआ रुपया हेत्त दहाय गणुदन नही में अंत
මුදල් ගෙව්වා රුපියල් 70,000යි. අපි යමු 8 වෙනි ගණුදෙනුවට. 8 වෙනි ගණුදෙනුවේ මොකද වෙන්නේ? මුදල් අඩුවීම 72,000යි. ප්‍රාග්ධනය අඩුවීමකුත් තියෙන 72,000. අර අතිරේක තොරතුරු වලින් මෙහෙම කාරණයක් කොහොම මතකද බලන්න. ව්‍යාපාරික පරිශ්‍රය සඳහා රුපියල් 12,000ක මාසික කුලියක් ගෙවීමට සිදුවේ. මාස සහායක කුලිය අධිකාරමක් වශයෙන් මාසයේ මුලදී ගෙවන්නේ වර්ෂයේ මුලදී ගෙවන්නට ඕන. ඒතර 12,000 වැඩි කිරීම 6 කීයද? 72,000යි. එහෙනම් පැහැදිලි මේ කියන 8 වෙනි ගණුදෙනුවේ වෙනස් වීමට මේ ගණුදෙනුව සම්බන්ධ බව. ඒ කියන්නේ මාස 6ක කුලියක පාර ගෙවලා තියෙනවා. 12,000 වැඩි කිරීම 6 72,000. දැන් ගණුදෙනුව තමයි මාස 6ක කුලිය එකවර ගෙවීම. එතන පුංචි ගැළපීමකුත් කරන්න තියෙනවා. ගොඩනැගිලි කුලිය කියන්නේ වියදමක්. වියදම මාස 6කට ගෙවලා තියෙන එකපාර. නමුත් අපි ගිණුම් කාලච්ඡේදයේ කියද මාස 1යි. ඒතර ගොඩනැගිලි කුලිය ගෙවුවා මාස 6 12,000 වැඩි කිරීම 6 72,000යි. ඒකෙන් මාසික කුලිය වෙන්නේ රුපියල් 12,000ක් විතරයි. 72,000න් 12,000ක් පමණයි වියදම. ඉතිරි 60,000 අපි සලකන්නේ ඉදිරියට කළ ගෙවීමක්. ගිණුම් කාලච්ඡේදයෙන් එහාට වියදමක් දරලා නම් ඒක අපි කරන්නේ ඉදිරියට ගෙවූ වියදම්. ඒක මේ අවුරුද්දේ වියදමක්සේ සලකන්නේ නැහැ. ඒක මේ ගිණුම් කාලච්ඡේදයේ වියදමක්සේ සලකන්නේ නැහැ. ඒක අපි සලකන්නේ වත්කමක් වශයෙන්, ජංග වත්කම. ඒතර මෙතන අපිට ගණුදුරු දෙකක් වශයෙන් ලියන්න පුළුවන්. ගණුදුරුවක් සහ ගැලපුමක් වශයෙන් ගණුදුරුව තමයි රුපියල් 12,000 බැගින් මාසයක කුලී ගෙවීම. හැබැයි එහි තුල තිබෙනවා ඉදිරියට කළ ගෙවීමක් කියද රුපියල් 60,000. ඉතින් අපි සමීකරණයේ වාර්තා ගණුදුරුව ලියන මෙහෙම ලියමු. ගණුදුරුව තමයි රුපියල් 12,000 බැගින් ගොඩනැගිලි කුලී ගෙවීම ගොඩනැගිලි කුලී ගෙවීම වහන්තර පිළිව මාස 6කට කියලා ප්‍රදොස් දාබකින් ගොඩනැගිලි කුලී ගෙවීම මාස 6කට රුපියල් 72,000යි. හැබැයි මතක තියාගන්න 72,000 ගෙවුවට දැන් සමීකරණයට කිරීම ඍජු බලපෑම එක තමයි මේ සමීකරණය බලන්න. තුරු මුදල් අඩුවීම 72,000යි, ප්‍රාග්ධනය අඩුවීම 72,000. මුදල් අඩු වුණා 72,000 ගෙවු නිසා ගොඩනැගිලි කුලිය කියන්නේ වියදමක්. මුතර හිමිකමෙන් 72,000ම අඩු කළාට අපි ආදායම් ප්‍රකාශනය හදනකොට ගන්නෙ මාසික කුලිය විතරයි. ඉතිරි ප්‍රමාණය වත්කමක්සේ සලකන්න ඕනේ. හේතුව මාස 6කටයි ගෙවලා තියෙන්නේ. එක මාසික ආදාර වෙන මේකෙන් 6න් එකක් පමණයි. ගණ 9 වෙනි ගණුදෙනුව උපකරණ 2000ක් අඩු වෙලා තියෙනවා. ප්‍රාග්ධනය 2000ක් අඩු වෙලා තියෙනවා. මොකද්ද? උපකරණ අඩු වෙලා ප්‍රාග්ධනය අඩු වෙලා කියන්නේ මොකක්ද එන එක? ෂය වීම. අපි ෂය වීම කලින් උත් වාර්තා කළා. නමුත් අපිට අංක 9 ගණුදෙනුව වශයෙන් කිරීම ලියන්න පුළුවන්. මේ බලන්න අපි උපකරණ ගන්න අවස්ථාව රුපියල් 140,000 උපකරණ 9ට ගැනීම උපකරණ ෂය 2000 කියලා ලියුවා එතන. නමුත් ඒක මේ ෂය ගණුදෙනුව අපිට අංක 9 ගණුදෙනුව වශයෙන් ලියන්න පුළුවන්. උපකරණ මාසික ෂය उपकरण मासिक उपकरण रुपया उपकरण मासिक रुपया मुदल अडवी महदाय නය අඩුවීම 5000යි, ප්‍රාග්ධන අඩුවීම 2000යි. අර අතිරේක තොරතුරක් තිබුණා මතකද? ණය මුදල මාස 48කින් ගෙවන්න ඕනි. පළමු වාරිකයේ තුල රුපියල් 2000ක් පොලිය ඇතුළත්. අපි දැක්කා ණය අරන් තියනවා කීයක්ද? ණය අරන් තියන රුපියල් 240,000ක් මෙතන ණය. මේක මාස 48කින් ගෙවන්න ඕනි. 240,000 මාස 48කින් ගෙවුවාම එක මාසයකට ගෙවන්න ඕනි ගාන අපට හොයා ගන්න පුළුවන්. 240,000 240,000 බෙදුවාම
මාස 48න් ගෙවන්න තියෙන මේක උත්තර කියදිනේ රුපියල් 5000යි. ඒ කියන්නේ මාසික ණය වාර්ෂික කිදු රුපියල් 5000යි. මාසික ණය වාර්ෂිකේ 5000යි සමාන වාර්ෂික වලින් ගෙවන්නේ. නමුත් 7000ක් ගෙවලා තියෙනවා. එහෙනම් ඉතිරිය මොකද්ද? පොලිය. ඒ කියන්නේ අපි පළවෙනි ණය වාර්ෂික වශයෙන් 7000ක් ගෙවලා තියෙනවා. ඒකේ ණය මුදලින් හිලව් වෙන කීයද? 5000යි. ණය මුදලින් කැපෙන්නේ 5000යි. ඉතිරි 2000 පොලිය. පොලිය කියන්නේ අපේ වියදම. එහෙනම් මොකද්ද කනදුරු? රුපියල් 2000ක පොලියක් සමග බැංකු ණය වාර්ෂිකයේ ගෙවුවා රුපියල් 7000යි. 7000ක් සල්ලි වලින් අඩු වෙන මුදල් වලින් 5000ක් පමණ ණය මුදලින් අඩු වෙන 2000ක් පොලිය කියන වියදම. වියදම නිසා හිමිකම අඩු වෙනවා. අපි කනදුරු ලියමු. දහවෙනි කනදුරු මොකද්ද? රුපියල් 2000ක පොලිය සමග ණය වාර්ෂිකය ගෙවීම රුපියල් 7000යි. රුපියල් 2000ක පොලියක් සමග ණය වාර්ෂිකය ගෙවතුන රුපියල් කීයද? 7000යි. මේ ප්‍රශ්නේ දෙවෙනි කොටසෙන් අපි බලාපොරොත්තු වෙනවා. ජනවාරි මාසයේ ලාභය වලාභය ගණනය කිරීම සඳහා ආදායම් ප්‍රකාශනය පිළිල කිරීම. අපි ආදායම් ප්‍රකාශනය හදමු. පිළිමු සෙනදාසගේ ව්‍යාපාරය දස් 18 ජනවාරි මාසය සඳහා ආදායම් ප්‍රකාශනය. පුඩි මොනකට ආදායම් දාමු? අඩු කළා වියදම් නේද? දැන් අර ගණතුන ලියපු තැන තියෙන ආදායම් වියදම් අපි එතනින් හඳුනගන්න පුළුවන් අපි ලේසියෙන්. බලන්න මොනවද තියෙන ආදායම්? එක අයිතිකරු මුදලින් ප්‍රාප්තිනේ දුවා. එක ආදායමක් වියදමක් නෙවෙයි උපකරණ ණයට ගත්ත ආදායම් වියදම්. උපකරණ ශය තියෙනවා මෙතන 9 වෙනි ගණතුන තුල. 9 වෙනි ගණතුන තුල වාහන තුන ණයට ගත්ත එක වත්කමක්. පිරිවෙ 60000ක තොගයක් 80000කට වික්කා. එතන තියෙනවා ආදායමක් තියෙනවා මොකද්ද? විකුණුම් ආදායම 80000යි. වියදමක් තියෙනවා පිරිවෙ 60000යි. වෙන විකුණුම් ආදායම් නැති නිසා අපිට ලියන්න පුළුවන් විකුණුම් ආදායම 80000යි විකුණුම් පිරිවෙ 60000යි වියදම නේද? විකුණුම් ආදායම ඇත්තේ විකුණුම් 80000යි. ඒක වියදමක් තිබුණා විකුණුම් පිරිවෙනේ. लाभ विशुदी इलाकेट तमें बोलना का पैर रुपया तुंदा मत वेदमक वेदमक से बोलना है बोलना का पैर दिधा में तुंदा है नी तुंदा भी मुदल आदाय नहीं मुदल आदायदायदी प्रमाण की उपकरण से रुपया उपकरण रुपया पोलिय समग्र नयवार के गेव अध्याय अध्याय वेदम की पोलिय रुपया नय पोलिय ोट
අසූදාහය විකුණු මාදෑම වියදම් 79000ක් තියෙනවා. එහෙනම් දෙකේ වෙනස කියන රුපියල් 1000යි. ධනවාගය ඇත්තේ මොකද්ද ඒක? සුද්ධ ලාභය. ජනවාරි මාසයේ සුද්ධ ලාභය කී රුපියල් 1000යි. මෙතන ජනවාරි මාසයේ විකුණු මාදෑම මෙතන ජනවාරි මාසයේ ආදායම උපයන්න ගිය වියදම. අර ගැලපුම් සංකල්ප අනුව ආදායම උපයන වියදම් ගින් තියෙන රුපියල් 79000. ඔය තමයි ඔය ප්‍රශ්න සඳහා පිළිතුර. जनवरी पलवन दिन शेष जनवरी मसे सिद्धि बलपयानी गिरम का मसे आरंभक शेष මාසය තුල බන්ටිගේ ව්‍යාපාරයේ සිදු වූ ගනුදෙනු වලින් සමීකරණයට ඇති කළ බලපෑම් දෙනවා. ඒ ගිනුම් කලච්චේදී මාසයයි. මේ වගුවෙන් පෙන්වන මේ බලපෑම් තොග මුදල් ණය ගැතියු වත්කම් තුනක් තියෙනවා. වගකීම් දෙකයි බැංකු ණය නැහිමු හිමිකම. ඒ හිමිකමේ වෙනස් වූ අයිතමයක් ඔබට දෙනවා. ඊට පස්සේ අවශ්‍ය වන්නේ එක ජනවාරි මාසයේ එක් එක් දිනෙහි සිදු වූ ගනුදෙනු නම් කරන්න ඕනි. जनवरी मसे सन्धा आदाय प्रकाशने जनवरी तीसरे दिन बंतिक व्यापारे मूल्य तत्व प्रकाशने हतर शुद्धवत्कुसारे जनवरी मसे लाभ अलाभे गणने करें लाभ अलाभे गणने की विकल्प क्रम देखा तीन वाणी आदाय वीदम ससंधीम तुलिंग आदाय प्रकाशने मगिन लाभे गणने क्रीम शुद्धवत्कुसारे लाभे गणने क्रीम दिखे मेक उत्तर इन तो मेके उत्तर दिख गणने का आकार दिख महान लाभे गणने करना आकार दिख महान होता है पर प्रश्न अभी जनवरी मास से एक एक दिन सिधु गणधुर नम कर बना लेना आरंभ से शीन मुड़ीम जनवरी हतर गणधुर तगे पालस दागे आड़ नायगत तस्तागे वेड़ी हिमिक पालस दागे वेड़ी मकसद लाभे तक अड़ो नायक वेड़ी तक नाइट विकन पालस दाग लाभ फिर पालस दाग तो नाइट विकनी प्रतिपल गालस दाग बड़ तीस दागट विखा नाइट पालस दाग लाभ इवत विकन फिर पालस दाक बड़ रुपये तीस दागट विकनी मकती लाभ පිරිවැය පරොද්දායි ආදායම තිස්දායි ලාභයේ වෙනස කීයද 50000යි මෙතන දාල්තින කිරීම වෙනස ආදායම වේදමයි අතර වෙනස එහෙනම් අපි ගනුදෙනු නම් කරමු එක කියන්නේ පළවෙනි ගනුදෙනු මෙතන ජනවාරි 4 වෙනිදා ගනුදෙනු මේක තියෙන මෙහෙම 1.4 කියලානේ පළවෙනි ගනුදෙනු කියන්නේ 1.4 ගනුදෙනුනේ අපෝ නම් මෙතන 1.4 කියලා අපි කියන්න පුළුවන් मुखद गणुदुरुवेन्नि पिरिवेय पालस्थाकत्वगयक् तिस्थाकट नायट विकिनीम नायट विकिनीम सतमै नायकत्वेन वेडुवुने පාරොද්දාක තුගයක් විකිරණ සතමයි තුගේ අඩුවනේ ලාභය නිසා තමයි පාරොද්දාක හිමිකම වැඩි වෙලා තියෙන්නේ. කන දෙවෙනි ගණන් ඉලංග කරදුරු ජනවාරි 8 කියලා තියෙන්නේ. තුගේ වැඩිවීම 10000යි නැහිමනේ වැඩිවීම 10000යි. මොකද කන දෙන්නේ? ණයට බහින්න ගැනීම නේද? පිළිමු. කයි 8 කියලා ලියමු. ණයට බහින්න තුක अभी दल तुंगनी गण दुन खत के तुंगनी गण दुन के जनवर दुला गण दुन प्रतिपल तुना मुदल वेडवीम दिदास पंसी नायक अडवी पंदाई हिमिकम अड़ दिदास पंसी अलाभ्य कि प्रतिपल तुना मतपेटी पेनवा
නායකත්වයෙන් අඩු වෙලා තියෙනවා මුදල් වැඩි වෙලා තියෙනවා ඒ කියන්නේ නායකත්වයෙන්ගේ මුදල් ලැබීමක් තියෙනවා 2500ක් හැබැයි නායකත්වයෙන් 5000ක් අඩු වෙලා තියෙනවා ඉතිරි 2500 පාඩුවක් අලාභයක් අර තියෙනවනේ එහෙනම් මොකද්ද මේ ගනුදෙනු රුපියල් 5000ක නායකත්වයෙන් 2500ක් මුදලෙන් අය කරගෙන ඉතිරි 2500 එක්ක බොල් නැලස කපහැරලා නැත්තම් වට්ටමක් දීලා ඒ දෙකෙන් එක ප්‍රතිඵලය බොහෝ විට මෙතන විශාල මුදලක් නිසා බොල් නැලස වශයෙන් කපහැරීම කරලා ගන්න පුළුවන් නායකත්වයෙන් සිර 50ක්නේ වට්ටමක් වශයෙන් සලකන්න පුළුවන් දෙකම වියදමක් දෙකම ලාභයක් අපි ලියමන රුපියල් 5000ක නායකත්වයෙන් 2500ක් මුදලෙන් අය කරගෙන ඉතිරිය බොල් නැලස කපහැරීම කරඳුනුව තමල් 12 කයි 12 ගණන් ගොලියමු පියල් 5000ක නායකත්වයෙන් පියල් 2500ක් මුදල් ලැබුණා තව බොල් ණය 2500 5000ක නායකත්වයෙන් 2500 මුදල් ලබා ගන්නවා බොල් ණය 2500 බලමු හතර වෙනි ගණතුනුව හතර ගණතුනුවෙන් 1016 ගණතුනුව ප්‍රතිඵල තුනක් එකෙත් තියෙනවා වත්කමක් මුදල් වැඩිලා තියෙනවා 35000කින් තොග අඩුවීම 20000යි 15000ක ලාභයක්ත් තියෙනවා තොග අඩු වෙලා කියන්නේ තොග විකිණීමක් වෙලා තියෙනවා බොහෝ විට මුදලට විකුණලා තියෙන්නේ ලාභයක් තියෙනවා 15000ක ලාභය කියන ආදායම් වියදම් අතර වෙනස එහෙනම් මොකද ගණතුනුව පිරිවැය 20000ක තොගයක් රුපියල් 35000කට මුදලට විකිණීම අතර 15000ක ලාභයක් එනවනේ ලාභය ආවේ ආදායම 35000යි මුදල් වැඩිවීම හා විකුණුම් ආදායම් වැඩිවීම නිසා 20000ක තොග අඩු වුණා විකුණුම් පිරිවැය 20000යි ද ආදායම 35000යි වියදම් 20000යි ඉන්ද වෙනස ලාභේ 15000යි අපි ගණතුනුව මෙහෙම ලියමු පිරිවැය පියල් 20000ක තොගයක් රුපියල් 35000කට මුදලට විකිණීම කළ පස්සුනේ ගණතුනුව පහකෙන් 1.18 ගණතුනුව මුදල් වත්කම අඩු වෙලා තියෙනවා 12000කින් හිමිකම අඩු වෙලා තියෙනවා 12000කින් වැටුප් නිසා මොකක්ද එනවා සේවක වැටුප් ගෙවුවා රුපියල් 12000යි වැටුප් වියදමක් නිසා තමයි හිමිකම අඩු වෙලා තියෙන්නේ අපි ගණතුනුව ලියමු වැටුප් මුදලින් ගෙවුවා රුපියල් 12000යි නේද 12000 තිබුණේ मुदल अड़वीम दहाय बैंकुन अड़वीम अटदाय हिमिकम अड़ पोली निशारूपया दहाँ अभी कलिंग अभ्यास मे आकार कथा कल मद बैंकुनायलती नो पोली अतुने पोली वीद मक त्रिपमाने नाय वारे अड़वीम इतना किम अड़वीम चोटे रुपया दिदाक पोलिया समग बैंकुनाय वारे गिव रुपया දහදාය તો 10000ක් මුදලින් අඩු වෙනවා 2000ක් පොලිනි සාහිමිකම අඩු වෙනවා 8000ක් පමණයි ණය මුදලින් අඩු වෙන එක තමයි වගකීමකින් අඩු වෙලා තියෙන්නේ ගණතුනු මෙහෙම ලියමු පියල් 2000ක පොලිස් සමග බැංකු ණය ගෙවුවා පියල් 10000 ගෙවන 10000ම ණය මුදලින් කැපෙන්නේ නැහැ දදා පොලි ඉතිරි 8000 තමයි ණය මුදලින් අඩු වෙන්නේ. බලන්න ඊළඟ ගණතුනුව ඉස්සර ගණතුනුව අපි කතා කළේ දනවල 16 18 25 නේද? දනවල 16 මේක දනවල 16 මේක දනවල 18 මේක දනවල 25. දැන් අපි කතා කරන 7 වෙනි ගණතුනුව දනවල 31 මොකද්ද තොග අඩුවීම 4000යි හිමිකම අඩුවීම 4000යි තොග හානියක් ගණතුනුවම නමම මෙතන තියෙනවා
හාරගහක තොගයක් විනාශයට පත් වෙලා කුමක් කර හේතුවකින් විනාශ වෙලා තුරු තොගේ අඩු වෙනවා අනිත් පැත්තෙන් තොග හානි කරන අලාභයක් හිමිකම අඩු වෙනවා කරුණු ලියන්න ඕනි කයි 31 යල් හාරගහක තොග විනාශ වෙයි ඔන්න ගණුදුනු හතක් සිදුවලා තියෙන මේ කාලය තුල 1 2 3 4 5 6 7 ඔන්න ගණුදුනු හතේ බලපෑම ගණුදුනු හතේ බලපෑම දීලා තිබුණා අපි ගණුදුනු හත නම් කරා හොඳයි අපි දැන් ප්‍රශ්නේ අපින් පිළිතුරු කීපයක් බලාපොරොත්තු වෙනවා පළවෙනි පිළිතුර ගණුදුනු නම් කරන්න ලිව්වා අපි යමු දෙවෙනි පිළිතුරට අපි අහන්නේ ජනවාරි මාසයේ සඳහා ආදායම් ප්‍රකාශනය ප්ලේ කරන්න අපි මෙහෙම ආදායම් ප්‍රකාශනයක් හදමු ආදායම් ප්‍රකාශනය මෙහෙම රූල් කරලා උඩින් ව්‍යාපාර නම ලියමු බන්ටිගේ ව්‍යාපාරය මොකද කාල පරිච්ඡේදය මතකයිනේ 2021 ජනවාරි මාසය සඳහා නේද 2021 ජනවාරි මාසය සඳහා ආදායම් ප්‍රකාශනය මේ අභ්‍යාසයේ හදමු දලලාභයේ සුද්ධලාභයේ වෙන් කරන්න පුළුවන් විදියට කලින් අභ්‍යාසය හදුවේ කෙලින් ආදායමෙන් වේදම අඩු කරලානේ මේ ගන්න දලලාභයේ වෙනම සුද්ධලාභයේ වෙනම ගන්න විදිහකම දැන් අපි උඩින්ම දාන්නේ විකුණුම් බලන්න මේ මාසයේ තමයි ගනුදෙනු වල විකුණුම් කොච්චර තිබ්බද මේ පළවෙනි ගනුදෙනු විකුණුමක් තියෙනවනේ පිරිවැය 15000ක තොගයක් 30000කට කැතන විකුණුම් තියෙනවා 30000 ඊළඟට ආපෝ මෙතන හතරවෙනි ගණතුනේ පිරිවැය 20000ක තොගයක් 35000කට වික්‍රය. එතන විකුණුම් තියෙනවා 35000ක. උතර 30000 35000 එකතු කළාම 65000යි විකුණුම් තියෙනවා 65000ක්. විකුණුම් 65000යි. දැන් කෙලින්ම අඩු කරන්න විකුණුම් පිරිවැය. මේ විකුණුම් බඩු වල ගත් මිල. මේ ගණතුන දෙකේ පිරිවැය කොච්චරද බලන්න. පළවෙනි ගණතුනේ පිරිවැය 15000ක තොගයක් 30000ක විකේතන පිරිවැය කීයද 15000යි විකුණුම් පිරිවැය අය හතරවෙනි ගණතුනක් විකුණුමක් නේ පිරිවැය 20000ක තොගයක් 35000ක විකේතන පිරිවැය කීයද 20000 උතර 20000යි 15000යි ගණතුන දෙකේ පිරිවැය කීයද රුපියල් 35000යි විකුණුම් පිරිවැය 35000යි නේද විකුණුම් පිරිවැය 35000 65000යි විකුණුම් ආදායම 35000යි විකුණුම් පිරිවැය අඩු කළාම එන උත්තරේ තමයි දලලාභය आदाय අදුකලා වියදම් දැන් බලන්න අනිකුත් වියදම් මොනවද කියලා බලන්න එකින් එක පළවෙනි ගණතුනේ වියදමක් තිබුණ විකුරුම් පිරිවැය අපි ගත දල ලාභයට දෙවන ගණතුනේ වියදමක් නෙවෙයි තුන 5000ක ණයකතියක ලබා ගත්ත රුපියල් 2500ක් පොල් ණයක පැහැරෙන්නේ පොල් ණය 2500යි 5000ක ණයකතියෙන් 2500 මුදල් හම්බුනේ 2500 බොල් ණය. දැන් බොල් ණය කියලා වියදමක් තියෙනවා 2500ක. බොල් ණය 2500යි. තව ඊළඟ පිරිවැය එක අපි ගත්තනේ පිරිවැය විකුණුම් පිරිවැය. වැටුප් වියදම රුපියල් 12000යි. ඒ වියදමක් තියෙනවා වැටුප්. තව රුපියල් 2000ක පොලි සමග බැංකු ණය ගෙව්වා. එතන වියදමක් තියෙනවා පොලි. ණය පොලි රුපියල් 2000යි නේ. වියදමක් වශයෙන් ගමු ණය පොලි. තව 4000ක තොග විනාශයටපත් වීම. ඒකත් වියදමක්. ඒක වියදමක් වශයෙන් දාමු තොග හානි.
वेद वेद मात्र विद वेद तिब्बे वेद मेकत्व गण इंदुआई देखाई हतर हाई हतर दहा देखाई दास पांसी हरने आदाय तिस्ताई वेद विशिदास पांसी तिस्तास पांसी अड़कुर उत्तरी नाम दास पांसी मेम कद शुद्ध लाभ तनागे कंती व्यापार शुद्ध लाभ रुपये नमदास पंचायत दल लाभ रुपये अनुकूत वेद अड़कलाम शुद्ध लाभ तीन रुपये नमदास पंचायत मे प्रश्न दिव्य प्रश्न पीड़ा अब यम प्रश्न तुंगनी को सर तुंगनी को हाने व्यापारे जनवर तिस्तक दिन मूलतत्व प्रकाशने वर्क वग की हिमिका दुकान प्रकाशने अंत विश्राम प्रकाश ने मेम रुल करोनी व्यापार बंति की व्यापार दिदास दिन मूल तत्व प्रकाश ने अभी उड़ीमदा वत्कम බලන්න වත්කම් මොනවද තියෙන කියලා දැන් අපිට පළවෙනි වගුවේ උත්තර ගන්න පුළුවන් අභ්‍යාසය දිලා තිබුණ මේ තියෙන මාසේ ආරම්භක සේෂන් මේ තියෙන්නේ මාසේ අවසාන සේෂන් මේ තියෙන්නේ අපිට මෙතනම උත්තර ගන්න පුළුවන් නේ වත්කම් තියෙන තොගය 51000ක් මුදල් 60500ක් ණයගැතිය 25000 අපි වත්කම් ටිකට එල්ලියමු මොන දත්ත ප්‍රකාශනේ මෙහෙම अवसान शेष पणसिग्धाय मुदल हटदास पंचे पणसिग्धाय नायगत्यु क्या बद नायगत्यु इसी पंदा है हटदास पंसी है मुदल ले दे नायगत्यु इसी पंदा है हटदास पंसी है मुदल ना बड़े मुलुवात कम लेके तो गांडे पुलवान मुलुवात कम तीनों प्राग्धने आरंभक प्रार्थना शेष असूपन्धाय हिमिक महदान प्रार्थना एक करण लाभ अड़ करण गेनली तो लाभ लाभ गण कीपेन एक लाभ अभी दंड आदान प्रकाश ने हिमागत मे काले तो गेन सिद्धा प्रार्थने लाभे मन कलपगण हिमिकमट अभी हिमकमट मुनिमदा प्रार्थने प्रार्थने असुपन्धाय मासे मूल आरंभ प्रार्थने शुद्धलाभे शुद्धलाभे अभिगमु आदम प्रकाशने अभ्यागत मिथिन शुद्ध लाभ की अक्का वादे नमदास पंसी है शुद्ध लाभ दानो नमदास पंसी है किला
මේ දෙක එකතු කරන්න එකතු කරාම එනවා හිමිකම් 2.5යි මේ 5.14යි 94500යි හිමිකම් 94500යි ඊට පස්සේ අපි ලියමු වගකීම් मैं क्या बल वग की मनोत्ती है कल वग बल वग की तीन बैंक ऐसा नहीं मे बैंक तस्ते दहाय नहीं मे दहा दहाय लियम बैंक अलग नहीं मे संख्या ने तो बलान बैंक दहाय नहीं मे दहा दहाय बैंक दहाय नहीं मे दहा दहाय तो नाम संपूर्ण वाक्य किम तीन हतलिस दहा हिमिका महा वाक्य किम लेख तो गा मूलतत्व प्रकाशन तुलिंग समीकरण संबंधता मुलुवात्म सामन हिमिका महावाग की अभ्यास शेष मूलतत्व प्रकाशने सामने बहुवीट अपे गणन सीम निवरदी किल निगम पुलवा मूलतत्व प्रकाशने सामन उन गणन सीम नाकर पुलवा हाँ प्रश्न हतरण को हतरण को हालांकि मे व्यापारे शुद्ध वत्कुसारे लाभे गणने करण तो दान लाभे गणने क्रीम विकल्प क्रम देखा तीन मे विधि आदाय प्रकाशने मगिन लाभे गणने क्रीम देख शुद्धवत्कम अनुसार लाभे गणने क्रीम इतनी बदान लाभ समीकरण तीन को अवसान शुद्धवत्कम ऋण आरंभ शुद्धवत्कम धन कैनली ऋण अमतर प्रार्थने शुद्धवत्कम अनुसार लाभे हो लाभ समीकरण मुड़ी मुड़िया मे विधि पी के लाभे हो लाभे सी एन के लाभ अवसान शुद्धवत्कम ऋण आरंभ शुद्धवत्कम धन डी ऋण एसी अब बल अवसान शुद्धवत्कम के हिमिका मन और दग हिमिका मन इधर मूलतत्व प्रकाश पुलवा अवसान शुद्धवत्कम किल के अवृद्ध अवसान हिमिका कीद अवसान हिमिका अनुहत्र दास पंसी है लेकिन आरंभ शुद्धवत्कम असूपन दहाय छोटे अनुहत्र दास पंसी है असूपन दहाय नहीं अवसान शुद्धवत्कम अनुहत्र दास पंसी है आरंभ शुद्धवत्कम की तिबुनी असुपंधाय मे व्यापार मे काले तुल गैनली तिबुनित ने अमतर प्रार्थने तिबुनित ने नवत बलन वगुतुल मे बलन गैनली तिबुनित ने अमतर प्रार्थने तिबुनित ने इनंगे दिखम मे काल छेद तुल सिद्धवेला है गैनली उन्न बिंदु आई अमतर प्रार्थने बिंदु आई लाभ के देखिए लाभ लाभ अनुत्र दास पंसी असूपन दुकान उत्तर के दी नमदास पंसी धना के मनसा लाभ नमदास पंसी अपे गणन हारिणाम आदान प्रकाश लिंग आपूत्र लाभ है मित्र लाभ है देखा मिखा है लाभ समीकरण लिंग आपूत्र की नमदास पंसी अभी बलम आदान प्रकाश ने किया लाभ के नमदास एक उत्तर एनोनी प्रवेश लाभ समीकरण शुद्धवत्कम अनुसार लाभे गणने कला
ආදායම් ප්‍රකාශනය තුලින් ආදායම් වියදම් ගලපල ලාභේ ගණනය කළත් අවසන් ප්‍රතිඵල එකයි. නමුත් යොදා ගන්නා දත්ත වෙනස්. ආදායම් ප්‍රකාශනයේදී පාදක වෙන්නේ ආදායම් හා වියදම්. ලාභ සමීකරණයේදී පාදක වෙන්නේ ආරම්භක සුද්ධත්වකම් අවසන් සුද්ධත්වකම් හා ගැළලීම අතර පාදකයි. හොඳයි අපි යමු ඊළඟ අභ්‍යාසයට. අභ්‍යාසංක 19 බලන්න. සිදු විසින් පවත්වාගෙන ලබන සිල්ලර වෙළඳ ව්‍යාපාරයේ 2020 ජනවාරි මාසයේ සිදු ගනුදෙනුවා සිද්ධින් පහත ආකෘතිය යටතේ ගිලුම් කරන සමීකරණ ඇතුළත් කර ඇත. මෙතන සිදු ව්‍යාපාරයේ 2020 ජනවාරි මාසයේ මේකත් කාලච්ඡේදයේ මාසයයි සිදු ගනුදෙනු වලින් ඇතිවෙච්ච බලපෑම ගිලුම් කරන සමීකරණේ වාර්තා කරලා තියෙනවා. සමීකරණේ තියෙනවා ඉඩම් ගොඩනැගිලි තොගය ණයගැතිය මුදල් කියලා වත්කම් අතර වගකීම් දෙකක් තියෙනවා බැංකු ණය සහ මහිම්‍ය හිමිකම් වෙනම තියෙනවා. මෙතෙන්දී ගනුදෙනු තියෙන ඔක්කොම 12ක් ගනුදෙනු 12 බලපෑම ඉදිරිය වාර්තා කරලා තියෙනවා. ඊට පස්සේ අතරේක තොරතුරු දෙකක් දෙනවා. එකක් ගනුදෙනු අංක 7 සහ 9. 7යි 9යි කියන ගනුදෙනු දෙක ලාභයට බලපෑමක් ඇති නොකරයි. ඒක තේරුම මොකද්ද? ඒ කියන්නේ හිමිකමට බලපාන ගනුදෙනු වලින් අංක 7 වෙනි ගනුදෙනුයි අංක 9 ගනුදෙනුයි ලාභයට බලපෑමක් ඇති කරන්නේ නැහැ. කියන අනෙක් ගනුදෙනු ලාභයට බලපෑමක් ඇති කරනවා කියන එක තමයි කියන්නේ. ඊළඟට දෙනවා 2021 එක දින පැවති වක්කම් සහ වගකීම් ශේෂයන් වෙනම දෙනවා. ඔබට ආරම්භක ශේෂයන් වෙනම දෙනවා. දීලා ඔබෙන් අහනවා අවශ්‍ය වන්නේ 1. ඉහත ආකෘතිය ඇතුළත් කර ඇති එක් එක් ගනුදෙනු හෝ සිද්ධිය විස්තර කරන්න. එක් එක් ගනුදෙනු හෝ සිද්ධිය කියන්න ඕනේ. 2. ජනවාරි මාසයේ සඳහා ආදායම් ප්‍රකාශනය සාදන්න. 3. ජනවාරි 31 දිනට මූල තත්ත්ව ප්‍රකාශනය සාදන්න. දැන් අපි ගනුදෙනු ගණන් අභ්‍යාස කිහිපයක් කරලා තියෙන නිසා අපිට මේක කරන්න පහසු වෙනවා. එහෙනම් මුලින්ම අපි යමු පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන දේ එක් එක් ගනුදෙනුව විස්තර කරන්න යමු. බලන්න. එහෙනම් පළවෙනි ගනුදෙනුව මොකද්ද? තොග වත්කම 80000කින් වැඩි මුදල් වත්කම 80000කින් අඩුයි. මොකද්ද? බහන් තොග මුදලට ගැනීම. දැන් අපි මේ ගනුදෙනුව කිහිපතාවක් කරපු නිසා දැන් අපිට එයි ස්වරූපය දන්නවා. අපි 80000ක බහන් තොග මුදලට ගැනීම. රුපියල් 150000 නායක වික්‍රසා තමයි 250000ක නායකත්වයෙන් වැඩි වෙලා තියෙන්නේ. ගනුදෙනුවේ ලාභයේ තියෙන රුපියල් ලක්ෂයක් ලාභ නිසා හිමිකම වැඩි. එමෙතන විකුණුම් පිරිවැය 150000ක් තොගයක් 250000ක නායක විකිනීම. උතර ආදායම 250000යි වියදම ලක්ෂයයි ලාභයේ ආදායම 250000යි වියදම 150000යි නිසා ලාභයේ ලක්ෂයයි නේද? අපි දැන් ගනුදෙනුව ලියමු. පිරිවැය රුපියල් 150000 තොගයක් රුපියල් 250000කට ණයට විකිණීම. ණයට විකිණීම නිසා තමයි ණයගැතියන් වැඩි වෙලා තියෙන්නේ. අපි ගමු ඊළඟ ගනුදෙනුව. තුන්වෙනි ගනුදෙනුව ණයගැතියන් අඩුවීම 30000යි මුදල් වැඩිවීම 28000යි හිමිකම අඩුවලා තියෙන 2000කුත්. ණයගැතියන්ගෙන් 30000ක් අඩුවලා තියෙනවා. ඒක ණයගැතියන් අඩුවලා තියෙන 30000. නමුත් මුදල් ලැබිලා තියෙන කීයද? 28000යි. ඉතින් 2000 මොකද්ද? එක්කෝ දුන් වට්ටම් නැත්තම් බොල්ලාය අපහැරි. මෙතන 30000 සාපේක්ෂව 28000ක් මුදල් ලැබිලා තියෙන නිසා අපිට 2000 දුන් වට්ටම් වශයෙන් සැලකීම වඩා යෝග්‍යයි. බොල් ණයක සැලකන්න පුළුවන්. දැන් ගනුදෙනුව මොකද්ද? රුපියල් 30000ක ණයගැතියන්ගෙන් රුපියල් 2000ක වට්ටමක් යටතේ මුදල් ලබා ගැනීම. તો 2000ක් වට්ටම අඩු කරලා 28000ක් මුදලින් ගන්නවා. ගනුදෙනුව අපි ලියනවා. රුපියල් 30000ක ණයගැතියන්ගෙන්
දෙදහක වට්ටම් සහිතව මුදල් ලැබුණා. කෙටි මෙහෙමත් ලියන්න පුළුවන්, නායකත්වයෙන්ගේ මුදල් ලැබුණ රුපියල් 210යි, දුන් වට්ටම් රුපියල් 2000යි. එහෙම ලියන්න පුළුවන්. දුන් වට්ටම 2000ක් ඇරෙති 210ක් මුදලක් ලබා ගත්තා. අපි යමු ඊළඟ කණුතුරට. ඉඩම් හා ගොඩනැගිලි වැඩිවීම රුපියල් දසලක්ෂයයි, මුදල් අඩුවීම දසලක්ෂයයි. මොකද්ද ඉඩම් හා ගොඩනැගිලි මුදලට ගැනීම? ඉඩම් හා ගොඩනැගිලි මුදලට ගත්තා රුපියල් දසලක්ෂයනේ. ඊළඟ කණුතුර බලන්න. මුදල් අඩුවීම 36.10යි, නැහිමෙන් අඩුවීම 40.10යි, හිමිකම වැඩි වෙලා තියෙනවා 4000ක්. මුදල් අඩුවලා නැහිමෙට අඩුවලා, ඒ කියන්නේ නැහිමෙට මුදල් කියවලා. නමුත් ඉලක්කම් දෙක වෙනස්. මුදල් අඩුවලා තියෙන 36.10ක්, නැහිමෙන් අඩුවලා තියෙන 40.10ක්. 4000ක වෙනසක් තියෙනවා. මොකක්ද එන? ලදවට්ටම්. නැහිමෙන්ට මුදල් ගෙවුවා 36.10යි, ලදවට්ටම් රුපියල් 4000යි. ලදවට්ටම් නිසා හිමිකම ආදායමක් නේ. හිමිකම වැඩි වෙනවා. අපි ගණතුන ලියමු එහෙනම් කිටියෙන්. නහිමියන්ට මුදල් ගෙව්වා රුපියල් 36.10යි, ලදවට්ටම් වට්ටම 4000යි. ලදවට්ටම් කියන ආදායම. කණ ඊළඟ ගණතුනුව මොකද්ද? මුදල් අඩුවෙනවා 15000කින්, බැංකුනේ අඩුවෙනවා 12000කින්, හිමිකම අඩුවෙනවා රුපියල් 3000කින්. මතකද හිමිකම අඩුවන ගණුදුනුවලදී මතක තියාගන්න, අපිට කොන්දේසියක් දුන්නා අංක 7 කියන ගණුදුනුවයි අංක 9 කියන ගණුදුනුවයි ලාභයට බලපාන්නේ නැහැ කියලා. එහෙනම් අනෙක් හැම ගණුදුනුවක්ම ලාභයට බලපානවා නේද? හරි, මේක ලාභයට බලපාන ගණුදුනුවක් අංක 7. තෝගේ අඩුවීම මේ අංක 6 අපි ගන්නේ. මුදල් අඩුවීම 15000යි, නැහි බැංකුනේ අඩුවීම 12000යි, හිමිකම අඩුවලා තියෙනවා 3000ක්, ලාභයට බලපාන ගණුදෙනුකුත් වෙනවා. මොකද ගණුදෙනුව? බැංකුනේ ගෙවීමක්. ඒකේ බැංකුනේ අඩුවනේ. 15000ක් ගෙවර බැංකුනේ අඩුවනේ කීයද? 12000යි. නම් මේ 3000 මොකද්ද? පොලි. ඒතර බැංකුනේ ගෙවුවා 12000යි, ණය පොලි ගෙවුවා රුපියල් 3000යි. එහෙනම් නැත්නම් රුපියල් 3000ක පොලියක් සමග බැංකුනේ ගෙවුවා රුපියල් 15000යි. ගණුදෙනුව අපිට ලියනවා රුපියල් 3000ක පොලිය සමග බැංකු ණය වාර්ෂික ගෙවුවා රුපියල් 15000. 15000 ගෙවුවට මතක තියාගන්න ඕනේ, එතන තුන්දහක් පොලිය කියලා. දොළොස්දහක් පමණයි ණය මුදලින් අඩු වෙන්නේ. අපි යමු ඊළඟ ගණුදුනුව තෝරන්න. අංක 7. මේක ලාභයට බලපෑමක් ඇති නොකරන ගණුදුනුවක්. ගන්න කොන්දේසියක් තිබුණනේ. අංක 7යි 9යි ලාභයට බලපන්නේ නැහැ. තොගේ අඩුයි 8000ක්, හිමිකම අඩුයි 8000ක්. හැබැයි ලාභයට බලපන්නේ නැහැ. එහෙනම් මොකද්ද? හිමිකම අඩු වෙන බලපාන ගණුදුනු දෙක මොකද්ද? ගැනලි පියදම්. එතකොට මේක වියදමක් නෙවෙයිනේ. එහෙනම් මොකද්ද? ගැනලි. හැබැයි ගැනලි කරලා තියෙන්නේ මුදලින් නෙවෙයි, කොහොමද? පාණ්ඩ වලින්. අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ව්‍යාපාරයෙන් බහන්ඳ ආපසු අරන් තියනවා කීයද? 8000. ඒක තමයි ගණුදෙනුව. අයිතිකරු පුද්ගලික ප්‍රයෝජනයට බහන්ඳ ගත්තා 8000. කිතෙන් කිව්වොත් බහන්ඳ ගැනලි 8000. බහන්ඳ ගැනලි 8000. එහෙම කිව්වොත් ඇති. බලන්න ඊළඟ ගණුදෙනුව 8 වෙනි එක. ඉඩම් හා ගොඩනැගිලි අඩුවීම 10000යි,
හිමිකම අඩුවීම 10 10යි ලාභයට බලපාන ගනුදෙනුවක් මේක ලාභයට බලපාන ගනුදෙනුවක් වත්කම අඩු වෙනවා ගොඩනැගිලි අපැත්තින් හිමිකම අඩු වෙනවා වියදමක් නිසා මොකද්ද ගොඩනැගිලි ඡය කළාම වියදමක් නිසා ලාභය අඩුයි හිමිකම අඩුයි අපැත්තේ වත්කම අඩුයි ගොඩනැගිලි ඡය වීම රුපියල් 10 10යි ඊළඟ එක බලන්න මේකත් ලාභයට බලපෑම් ඇති නොකරන ගනුදෙනුවක් මුදල් වැඩිවීම 1,20,000යි 12,00,000යි හිමිකම වැඩිවීම 12,00,000යි හැබැයි ලාභයට බලපාන ගනුදෙනුවක් නෙවෙයි හිමිකම වැඩි වෙන්න බලපාන ගනුදෙනු දෙක මොකද්ද ආදායම අනික අමතර පාදක මේක ආදායමක් වෙන්න බෑ මොකද ලාභයට බල නොපාන ගනුදෙනුවක් නේ එන අනිවාර්යෙන් අමතර පාදක ඒක 12,00,000ක මුදලක් අමතර පාදක වශයෙන් දාලා නේද අපි ගනුදෙනු ලියමු අයිතිකරුගේ අයිතිකරු අමතර ප්‍රාග්ධනය විදුවා රුපියල් 112,000යි දහවෙනි ගණතුරු බලන්න තොගේ අඩුයි 2000කින් හිමිකම අඩුයි 2000කින් ඒක ලාභයට බලපාන ගණතුනක් ද ලාභයට බල නොපාන ගණතුන දෙක හරි නේද මේක ලාභයට බලපාන ගණතුනක් එහෙනම් මොකද ගණතුන වෙන්න ඕනි තොගේ අඩුයි හිමිකම අඩුයි මොකක්ද එනම් තොග විනාශ වීමක් තොගේ අඩු වෙලානේ ලාභේ අඩු වෙලා නම් මොකක්ද ඒක තොග හානියක් නේ තොග විනාශ වීමක් රුපියල් 2000ක එහෙනම් ගණතුන වල රුපියල් 2000ක තොග හානි වීම බලමු 11 ගණතුනුව තොගේ වැඩි වෙනවා 40,000කින් නැහිමෙන් වැඩි 40,000කින් මොකක්ද එනවා තොග වැඩි නැහිමෙන් වැඩි මොකද්ද ණයට බහඬ ගත්තා ණයට බහඬ ගත්තා රුපියල් 40,000යි ණයට බහඬ තොග ගත්තා රුපියල් 40,000යි බලන්න අවසාන ගණතුනුව මොකද බලන්න අවසාන ගණතුනුව 12,000කින් මුදල් අඩු වෙලා හිමිකම 12,000කින් අඩුයි හැබැයි ඒක ලාභයට බලපාන ගණතුනක් වෙන්න ඕනේ ලාභයට බලපෑ නැත්තේ අංක 7යි 9යි නේ හිමිකම අඩු වෙලා තියෙනවා මුදල් අඩු වෙලා තියෙනවා ලාභයට බලපාන්නත් ඕනේ හිමිකම අඩු වෙන ගණ බලපාන ගණතුන දෙක මොකක්ද ගැනලි සහ වියදම් මේ ගැනලි වෙන්න බෑනේ ලාභයට බලපාන ගණතුනක් වෙන්න එපා එහෙනම් අනිවාර්යෙන් මොකද්ද මේක නං වියදමක් දෙන්නේ රුපියල් 2000ක වියදමක් ගෙවීම රුපියල් 12,000ක වියදමක් ගෙවීම ලියුම් ගණතුනුව රුපියල් 12,000ක වියදම් ගෙවීම වියදමේ නම තියලා නැහැ කවරෝ වියදමක් ගෙවලා රුපියල් 12,000ක මෙන්න මේ කාලය තුල සිදුවලා තියෙන සිදුවී ඇතයි සිදුවී හැකි ගණතුරු 12 බලමු දෙවෙනි ප්‍රශ්නෙන් අහන්න මොකද්ද මේ ව්‍යාපාරයේ ජනවාරි මාසයේ ලාභය ගණනය කරන්න ලාභය ගණනය කරන්න අපි ආදායම් ප්‍රකාශනයේ සාදන්නට ඕනි එතකොට ව්‍යාපාරයේ වෙන සිදුවගේ ව්‍යාපාරයේ 2020 ජනවාරි මාසයේ නේද අපි මෙහෙම ලියමු ආදායම් ප්‍රකාශනයේ සිදුවගේ ව්‍යාපාරයේ 2020 ජනවාරි මාසය සඳහා ආදායම් ප්‍රකාශනය එක්ක අපිට පුළුවන් ආදායමෙන් ආදායම් ටික එකලඟට දාලා වියදම් ටික අඩු කරන්න නැත්නම් දල ලාභය වෙනමයි සුද්ධ ලාභය වෙනමයි එන විදිහට අපි දල ලාභය වෙනමයි සුද්ධ ලාභය වෙනමයි එන විදිහට ආදායම් ප්‍රකාශනය හදමු එහෙනම් මුලින්ම අපි දාන්නේ විකුණුම් බලන්න මේ කාලය තුල වෙච්ච ගනුදෙනු වලින් විකුරුම් කීයක් තිබුණද කියලා විකුරුම් ආදායම මොනවද ප්‍රති දෙවෙනි ගනුදෙනු තියෙනවා පිරිවැය 150,000යි විකුරුම් ආදායම 250,000යි නැත්නම් 250,000ක විකුරුම් තියෙනවා අපෝ විකුරුම් තියෙන බලන්න කවද්ද කියලා ඉච්චර තමයි නේද පිරිවැය 150,000ක බලන්න 250,000ක විකුරුම් ආදායම
තුනනේ හතරනේ පහනේ හයනේ හතනේ අටනේ නවයේ දහය හයි නෑ එක විකුණුම් ආදායමයි තියෙන්නේ 250000යි ඒක විකුණුම් පිරිවැය 150000යි දෙක වෙන අපිට පාර දාන්න පුළුවන් විකුණුම් ආදායම 250000යි අඩු කළා විකුණුම් පිරිවැය 150000යි लेकिन मैं कारु कलाम लक्ष्य किन्हों ये मुकद्द उन लाभे द धन लाभे हाँ इलान मेकर तिबेना मेकर तो करने बिना तादायम अडू करने बिना तीदा बल्लम मनोती ने बिना आदायम में गाने आदायम तिबद बरन पलवनी के आदायम ने देवनी के विकुनु आदायम गत्तर तुंगनी के दिए दमक दुन्नट्टन हतरे बहा हाय හත් අට right අපිට මෙතන තියෙනවා මේ නහීමෙන්ට මුදල් ගෙවුවා 36000 ලදපට්ටම් 4000 අනේ එතන ආදායමක් තියෙනවා මොකද්ද ලදපට්ටම් එහෙනම් අපි ගමු එක ආදායමයි මේ ගන්න තියෙන්නේ එකතු කළා වෙනත් ආදායම් කියලා ලියලාම ගන්න පුළුවන් ලදපට්ටම් ලක්ක මතකයි 4000 तो विनात आदाय विलन है अच्छा है तो बुरी ना एक बार एक तो करनो हर दा लक्ष है हर दा एक तो करा मैं लक्ष हर दा लाडू कला वियदम तंबालन में काले तुरस्त दूर आते वियदम बनो दिखेला पालन निकल के बात कम देखा वियदम आप कभी गत्ता विक्रम पीरी तूने නායක තෙන්ගේ මුදල් ලැබුණා දුන්න වට්ටම් 2000 දුන්න වට්ටම් කියන්නේ මොකද්ද වියදමක් දුන්න වට්ටම් 2000යි තව බලන්න නායකට මුදල් ගෙවුවා ඒක ලද වට්ටම් ආදායමක් සීගත්තා අපේ 3000 පොලිස් සමග බැංකුණා ගෙවුවා නායක පොලි කියන්නේ වියදමක් 3000යි නායක පොලි කියන්නේ වියදම ගන්න ඕනි चलाए तो उन्हें वेदम दम बल में ना वेदम मतलब कथों किया था क्या बिंदुए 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 तो लड़के पहाड़ है तो ऐना में आई कह कह तो कैसी ना मत आई नहीं उसी ना मत आई आधा मुलु इकलाक सहार था का आधा हमें आडू कराने उसी ना मत आक तो इन्हों लाभे ද හැත්ත පන්දහක් කෙනවා හැත්ත පන්දහක් කෙනවා ලාබේ එක්ල සහර්දයන් අපි අඩු කළා සිනම දහක් මොකද උත්තරේ ධනාගය කියන්නේ මොකද්ද සුද්ධ ලාබේ සුද්ධ ලාබේ හැත්ත පන්දහයි පැහැදිලි නේද මොන ප්‍රශ්නේ දෙවෙනි කොටස උත්තරේ පළවෙනි කොටස අපි නෑවි ගණු දුන්නු නම් කරන්න දෙක ආදම් ප්‍රකාශනය කරන එක ආදම් ප්‍රකාශනය පිළිල කරන්නේ අපි යම් ප්‍රශ්නේ ඊළඟ කොටසට තුන්වෙනිකට තුන්වෙනික අපි අහනවා වණ්ඩික ව්‍යාපාරයේ මාසයේ අවසාන දිනට මූල තත්ත්ව ප්‍රකාශනය
වත්කම් වගේම හිම්කම් දාන්න ඕනේ මේ මුල් තත්ත්ව ප්‍රකාශනය මෙහෙම රූල් කරලා දානවා මෙහෙම බන්ටිගේ ව්‍යාපාරය 2021 දිනට මුල් තත්ත්ව ප්‍රකාශනය අපි වත්කම් දාන්න ඕනි හිම්කම් දාන්න ඕන වගකීම් දාන්න ඕනේ නේද වත්කම් නමුත් අපට සිදු වෙන මූල තත්ත්ව ප්‍රකාශනය පිළිල කිරීම සඳහා ජනවාරි 31 දින පවතින පත්කම් වගකීම් හිමිකම් ශේෂයන් හොයාගන්න. දැන් මෙතින්දී ඔබට අභ්‍යාසයේ වගුවක් දුන්න මතක ඇති. එහි තිබුණා එන මෙහෙම මාසය තුළ වෙච්ච ගණුදුරු නිසා සිදු වූ බලපෑම් එක තැනක තියෙනවා. ඊළඟට තිබුණා අතිරේක තොරතුරු වල ආරම්භක ශේෂයන් अवसान शेष हवागण जनवर तीसरे शेष हवागण अब सिद्धवेनो मैंने मे वे वगुव खदागण अवसान शेष गणने क्रीम सन्ध मे वे बेरेवेड का अवसान शेष गणने क्रीम वक् वगकी हिमिकम सील वक् वगकी हिमिकम वल हम लेखने खदागण दाला आरंभक शेष मुलिम दाला पास गण दुर्मी विनस्वी नवत लीयला अवसान शेष गणने අවසාන ශේෂය තමයි අර මුල් තත් ප්‍රකාශනෙට දානට ඕනේ. හරි. මුලින්ම අපි ආරම්භක ශේෂයෙන් දාලෙමු. මේ හැම වත්කමකම වගකීමක තිබුණු ආරම්භක ශේෂයන් මේ බලන්න. ඉඩම් ගොඩනැගිලි 10 ලක්ෂයයි, තොගය 2 ලක්ෂයයි. අපි දෙකින් දෙක මතක තියාගන්න. ඉඩම් ගොඩනැගිලි 10 ලක්ෂයයි, තොගය 2 ලක්ෂයයි. ඉඩම් ගොඩනැගිලි 10 ලක්ෂයයි. අපි මේක රුපියල් 1000 වලින් හදමුකෝ. තුන ඉඩම් ගොඩනැගිලි 10 ලක්ෂයයි කියන්නේ मुदाल दिलक्ष असुदाय नायकत्व नम लक्ष मुदाल दिलक्ष असुदाय नायकत्व नव लक्ष आरंभक हिमिकम शेष दीरण है आरंभक हिमिकम शेष हवागन पूर्व हिमिकम समय वत्कम वगकीम तो आरंभक वत्कम तीनो दाहाय दिशीय नमसीय दिशीय असुवाय वगकीम तीनो हत्तावाय कसी असुवाय तो आरंभक वत्कम लेक तो बलंड दाहाय दिशीय तासुलिंग नमसीय दिशीय असुवाय तो वत्कम लेक तो किद बलंड हाय मुझे कोला देगा धातु ना एका कितने देगा तो दास तुमसे आसुवे वगे की इन तीनों कैसे आसुवे हत्या हुए कैसे आसुवे हत्या हुए क्या रखिए देसी बनाए नहीं कैसे आसुवे हत्या हुए देसी बनाए नहीं काटू का हम तुम पर दिया तू ना ही आरंभ हिमिका में शेष की देता दास कैसे इतने हैं आरंभ हिमिका में शेष वात कम रहे वगे की मारू कला वात कम मिच्छरा तीनों वगे की मिच्छरा तीनों निकालू कल हम හිමිකම් ශේෂය වෙනවා 1130ක් නා හිමිකම 1130යි හොයාගත්තා දැන් අර ගණුදුනු 12ක් සිදුනානේ ඒ ගණුදුනු 12 සිදුවීම නිසා ඇතිවෙච්ච බලපෑම ලියමු ඉතින් ඕනනම් අර වගුවේ තියෙන එක එහෙම ලියන්න පුළුවන් නැත්නම් අලුතෙන් හිතේ දේ ලියන්න පුළුවන් දැන් මෙහෙම මේකින් මේ වගුවේ තියෙන සංඛ්‍යා ටික මේ විදිහම දාන්නත් පුළුවන් नैतिन अब पुलवा एक गणतुन गणतुन अब हितरा लिया पुलवा अब गिने हितरा लिया अब दिन गणतुन का दिखे इक अट लक्ष के बहांड मुद्रता असुदाक बहांड मुद्रता तुम कदमी असुदाक बहांड मुद्रता तुगम वीम असुदाय असुवाई मुद्र अडवीम
සුවයි. ඊළඟට පිරිවැය 150,000 බඩු තුකය 250,000කට විකිණීම ණයට. මොකද වෙන්නේ? තොගේ අඩු වෙනවා. 150,000කින් තොගේ අඩු වෙනවා. ණයට විකිණන නිසා ණයකින් වැඩිනවා 250,000කින් මේ 10 වලින් මල් ලියන්නේ. මේ කරු දුන්නේ ලාභයේ ලක්ෂයයි ඉන්නක වැඩිනවා ලක්ෂයයි. අපි දැන් බලමු අංක 3 ගණන් තුන මොකද්ද කියලා. අංක 3 රුපියල් 30,000ක් ණයගැතියන්ගෙන් ලැබුණා දුන්නා නැත්නම් 2000යි. ණයගැතියන්ගෙන් මුදල් ලැබුණා රුපියල් 30,000ක් ණයගැතියන්ගෙන් 2000ක වට්ටමක් අඩු කර මුදල් ලැබුණා. ඒ කියන්නේ ලැබෙච්ච මුදල 28,000යි දුන්නා නැත්නම් 2000යි. ණයගැතියන්ගෙන් අඩු වීම 30,000යි නේද? මොකද අපි මෙහෙම කරමු. මුදල් වැඩි වීම 28,000 කියන්නේ प्रतिपल अंक हतर गणुन बल ඉඩම් හා ගොඩනැගිලි මුදලට ගත්තා රුපියල් 10 ලක්ෂයයි. අංක 4. තුරු මොකද වෙන්නේ? ඉඩම් හා ගොඩනැගිලි වැඩි වෙනවා 10 ලක්ෂයකින්. ඒ කියන්නේ 1000යි මුදල් අඩු වෙනවා 10 ලක්ෂයක් වෙන 1000යි. 10 වලින්. අංක 5 ගණන් තුන බලන්න. නැහිමියන්ට මුදල් ගෙවුවා 36,000යි ලද වට්ටම 4,000යි. නැහිමියන්ට මුදල් ගෙවනවා 36,000ක්. තුරු මොකද වෙන්නේ? මුදල් අඩු වෙනවා 36,000ක්. ඒ කියන්නේ ඍණ 36යි. ලද වට්ටම 4,000යි. ඒ කියන්නේ හිමිකම් වැඩි වෙනවා 4,000කින්. මොකද ආදායමක්? තුරු නැහිමියන් සම්පූර්ණයෙන් අඩු වෙනවා මුදල් ගෙවීමෙන් 36යි. වට්ටම් වලින් 4,000යි. ඔක්කොම 40කින්. නැහිමියන් අඩු වීම 40යි. අංක 5 ගණන් දුර අංක 6 ගණන් දුර බන් රුපියල් 3000ක පොලිසිය සමග බැංකු ණයක් ගෙවුවා රුපියල් 5000යි. ඉතින් බලන්න මොකද වෙන්නේ කියලා. මුදල් අඩු වෙනුනේ 5000කින්. ඒකෙන් 15යි. 3000ක් පොලි නිසා හිමිකම් අඩු වෙනවා 3000ක්. ඒකෙන් 3යි. 5000ක් ගෙව 3000ක් පොලි නිසා බැංකු ණය අඩු වෙනවා කීයකින්ද? 12000ක්. ඒකෙන් 12ක් අඩු වෙනවා. 5000ක් ගෙවුවම ඉන් 3000ක් පොලි බැංකු ණය වලින් අඩු වෙන කීයද? අටයි හිමිකම් අඩු වෙනවා 8000කින්. ඒකෙන් 8යි 10 වෙයි. ඒ 7 වෙනි ගණුදුරුව ගන්න 8 වෙනි ගණුදුරුව ගොඩනැගිලි ඡය වීම රුපියල් 10,000යි. ඡය නිසා මොකද වෙන්නේ? ගොඩනැගිලි කියන වත්කම අඩු වෙනවා. ඡය කියන වියදම වැඩි වෙනවා නේ. ගොඩනැගිලි අඩු වෙනවා 10,000කින්. ඒකෙන් ඍණ 10යි. ඡය කියන වියදමක් හිමිකම් අඩු වෙනවා 10යි. मुदल ප්‍රාග්ධනයේ වැඩිවීම සහ හිමිකම් වැඩිවීම 1200යි. ඊට පස්සේ බලන්න අංක 10 ගණුදෙනුව. රුපියල් 2000ක තොග හානියට පත්වීම. රුපියල් 2000ක තොග විනාශයට පත්වලා අතුර මොකද වෙන්නේ? තොගය
අඩුවෙන 2000කින් ඔබ කියන වත්කම ඍණ 2000යි කියන 2යි එක පාඩුවක් අලාභයක් වියදමක් හිමිකම අඩුවීම 2000යි 2යි කන්න 11 වෙනි ගණුදරුව ණයට බහන්න තොග ගත්තා 40000යි ණයට බහන්න ගෙනුන නිසා තොගේ වැඩි නැහිමයන් වැඩි වර්තා කරමු තොගේ වැඩිවීම 40000යි සනාතලයේ දාසුලින් නයිමෙන් වැඩිවීම 40000යි සනාතලයේ දාසුලින් කන අවසන් ගණන තුන 11 මොකද්ද දොරස්දාක වියදම් කිව්වා අවරෝ වියදමක් විවිධ වියදමක් කිව්වා 12000 නේද මුදල් අඩු වෙනවා 12000කින් සහ වියදම් වැඩි වෙන නිසා හිමිකම අඩු වෙනවා 12000කින් මුදල් වත්කම අඩු වෙනවා 12000කින් 12යි වියදම් වැඩි වීම නිසා හිමිකම අඩු වීම 12යි ඔන්නම අපි මේ උත්සාහ කරන අවසාන ශේෂයන් ගණනය කරන්න ආරම්භක ශේෂයන් ටික මුලින්ම ලිව්වා ඒකේ හිමිකම දීලා තිබුණේ හිමිකම ශේෂය හොයාගත්තා වත්කම වලින් වගේ කීම් අඩු කරලා දැන් මාසයේ වෙනස් වීම දීලා තියෙනවා දැන් අපි මාසයේ අවසාන ශේෂයන් ප්‍රවේශමින් ගණනය කරමු ගොඩනැගිලි 10 ආරම්භක ශේෂය මේ 10 වෙනවා يعني 10 ආරම්භක ශේෂය ඊළඟ තව 10ක් එකතු වෙනවා 2000යි 10ක් අඩු වෙනවා 2000න් 10ක් ගියාම 1990යි අවසාන ශේෂය මේක තමයි උත්තරේ නේද ඊළඟට තොගය 200යි ආරම්භක ශේෂය 80ක් එකතු වෙනවා 150ක් අඩු වෙනවා 8ක් අඩු වෙනවා 2ක් අඩු වෙනවා 140ක් එකතු වෙනවා ධන සංඛ්‍යාව එකතු කරන ඍණ සංඛ්‍යාව අඩු කරන්න 200යි 80යි 280යි හරි තව ධන සංඛ්‍යාවක් තියෙනවා 40ක් ඒක 200යි 40යි 280යි 40යි 320යි 320න් අඩු වෙන්න ඕනේ 150ක් අඩු වෙනවා 8ක් අඩු වෙනවා 2ක් අඩු වෙනවා අඩු වෙන සංඛ්‍යාවල එකතු වෙන්නේ 150 158 160යි ඒතර මෙතන තියෙනවා 320න් ධන සංඛ්‍යාවල එකතු වෙකේ දාවේ 320යි ඍණ සංඛ්‍යාවල එකතු 150යි 8යි 2යි ඒතර 160ක් අඩු කරාම උත්තරේ නෝ දව ග්‍රහයක මාය දෙකනේ 160යි තෝගේ වටිනාකම අවසන් ශේෂය 160යි නායකයෝ 900 250ක් එකතු කරලා 30ක් අඩු වෙනවා 900 තියෙනවනේ මොකද 250ක් එකතු වෙන්න ඕනේ එතකොට 5යි මම 11යි අඩු වෙනවා කියද 30ක් උත්තරේ 1120යි ප්‍රවේශමෙන් ගන්න මුදල් ගොඩාක් ගැලපෙන තියෙනවා 280ට අපි ඉස්සරහ එකතු වෙන තියෙනකම් ධන තියෙනවා 28ක් ආයි තියෙනවා ධන 1200ක් චල ධන සංඛ්‍යාවේ 1යි 2යි මේ ටික තමයි ධන ධන වල එකතු කරන් 8යි 2යි 10 1ක් ඉතුරුයි 10 1508යි අඩු වෙන තියෙනවා කීයද 80කුයි 10කුයි 36කුයි 15කුයි අඩු වෙන තියෙන සංඛ්‍යාව එකතු ගත්තොත් එහෙම 10ක් අඩු වෙන්න තියෙනවා තව 36ක් අඩු වෙන්න තියෙනවා 15ක් අඩු වෙන්න තියෙනවා 12ක් අඩු වෙන්න තියෙනවා අඩු වෙන තියෙන සංඛ්‍යාව එකතු කරන් 6 5 11 2 13 එකක් ඉතුරුයි 4 2 6යි 1063ක් නේද 1063ක් අඩු වෙන්න තියෙනවා මුදල් ඉතිරි ගන්න තමයි මුදල් ශේෂය 3ක් ගියම් 5යි 10ක් ගියම් 4යි संख्या गोडक तीन ප්‍රවේශ වෙන ගන්න අපේ හිමිකමේ අවසාන ශේෂය බලමු හිමිකම ධන සංඛ්‍යාව ටික බලමු 1100 1130යි ආරම්භක ශේෂය අප 100ක් එකතු වෙනවා මම මේ ධන සංඛ්‍යාව ගන්නෙ 4ක් එකතු වෙනවා අපෝ 1200ක් එකතු වෙනවා ධන සංඛ්‍යාව ධන සංඛ්‍යාව ඔච්චර හිමිකම නේ ඒක බලන්න හිමිකමේ ධන සංඛ්‍යාවල එකතුව 9
හතරයි 2437යි ධන සංඛ්‍යාව එකතු වෙනවා. ඍණ සංඛ්‍යාව තුන ඍණ 2යි 3යි ඍණ සංඛ්‍යාව එකතු ගත්තොත් එම ප්‍රේම එකතු ගමු ඍණ 2යි අපව ඍණ 3යි ඍණ 8යි ඍණ 10යි ඍණ 2යි ඍණ 12යි ඍණ සංඛ්‍යාව එකතු වෙන බලන්න කීයද කියලා 3යි 2යි 5යි 6යි 13යි 15යි 2යි 17ක් ඉතුරුයි अवसान हिमिका मेन दहा महता और दाग हिमिक मे दुनसे अनुहता है अभी अवसान मूलतत्व प्रकाश दाने टोनी अवसान शेष अवसान शेष गणनी कलाकार मतक आरंभ शेष मुड़ी मुड़ी हुआ गणध्रुव विनाशी टिकली हुआ अवसान शेष गणनी कला अड़कल करता इक तम मूलतत्व प्रकाश दाने तबिखनी गया गोडने दास नमसी अणुआई अत्कम गोडने दास नमसी अणुआई इलाकसी हटाई इलाकम नायकती दासकसी विस्साई मुदल तुंसे मुड़वाई हिमिका मुड़म दाम इमें हिमिका दाने को अब पुलवनी इक सांग प्रार्थने लाभे गणी प्रार्थने को आरंभ प्रार्थने अमतर प्रार्थने लाभे गणी इधर वेंकटदेम वा पैदली बल कुट सत्र आरंभ प्रार्थने अमतर प्रार्थने गणली लाभे हिमिका मेटते बल आरंभ प्रार्थने अमतर प्रार्थने आयुक्त शुद्ध लाभ अड़क गेनिंद बल वग बल पुड़ा आरंभ प्रार्थने के दर्शक आरंभ प्रार्थन की दर्शक अमतर प्रार्थने बल अमतर प्रार्थने मेके मत गणु यदार्थसी आई गणु मत कति अमतर प्रार्थने यदार्थसी आई शुद्धलाभ शुद्धलाभ इपड़ गण पुड़ा
සුද්ධලාභය ගන්න පුළුවන් ආදායම් ප්‍රකාශනයෙන් බලන්න ආදායම් ප්‍රකාශන අපි හදුවන කලින් ඒකේ සුද්ධලාභය ආව කීයද 75000ක් 10 වලින් ගත්තාම 75යි නේ 10 වලින් ගත්තාම 75 නේ සුද්ධලාභය 75යි මේක තුර ගත්තාම 5යි එතන 10 1තුරුයි මේක 4යි මේක 2805 අඩු කරලා ගණන්ලි මේ කාලය තුර ගණන්ලි කොච්චර තිබ්බද අයිතිකරුගේ මතකද අයිතිකරු ගණන් අපි ගණන් දරුවන්ට ගියොත් අයිතිකරු ගණන්ලි කරපුවා බලන්න කොහෙද තියෙන්නේ කියලා අයිතිකරු පුද්ගලික පාවිච්චිලා බහන්න ගත්තා 8000යි එතන තියෙනවා ගණන්ලි 8000 चलतामैंने गैनली आटा दाह है, नंग गैनली किन तरह दाम आटा आटा दाह है गैनली आटा ही नहीं, नंग ये तो हिमिका में विन्नी तो दास तुमसे अनु हाथा है, इटा पास से පස්සේ බලන්න වගකීම් තියෙන ළමයි මේ ගණනේ දෙකක් එකක් තමයි වගකීම් අපි දාමු මේ ගණනේ වගකීම් දෙකක් තිබුණාද එකක් බැංකු ණය අනික අහිමි බැංකු ණය මේක නහිමි बल इलाक देखिए देखिए बैंकुनाया अवसान शेष हत्या बैंकुना एक कसी हटा हटाए ना ही मो हत्या कसी हटा हटाए बैंकुनाया ना ही मे हत्या नहीं कसी हटा हटाए मितना हत्या एक दुख धाम हटाई चाहे धातु नहीं जैसे तीस हटाई වගකීම්. එතන වගකීම් සහ වත්කම් එකතුව ගත්තාම එනවා. එතන හිමිකම් හා වගකීම් එකතු වෙනවා 8 7 15යි. 10යි. 네. දැන් අපි මූල තත්ත්ව ප්‍රකාශනය හදනකොට වත්කම් ටික දැම්ම හිමිකමත් ඇතුළත් කළා. වගකීමුත් ඇතුළත් කළා. දැන් අපිට පේන මෙතන වත්කම් වල එකතුර හිමිකම් හා වගකීම් වල එකතුව සමාන නැහැ. වත්කම් එකතු 3615 10 වලින් හිමිකම් හා වගකීම් වල එකතුව තියෙන්නේ හිමිකම හා වගකීම් එකතු තියෙන්නේ 2635යි. ගිනුම් කරන්නේදී අභ්‍යාස විසඳන කොට ওই ප්‍රශ්නේ ගොඩාක් තැන් වල දිනනවා. මොකද්ද අපි කියනවා මූල දත්ත ප්‍රකාශනයේ සමාන වෙන්නේ නැහැ කියලා. සමාන වෙන්න වෙරි වෙන්න බෑ සමාන වෙන්න ඕනේ. නමුත් හුඟක් සිසුන්ට සමාන වෙන්නේ නැහැ. දෙමතුන් තුලින් සමාන වෙන්නේ නැහැ. සමාන නොවෙන්න හේතු දෙකක් තියෙනවා. එක්කෝ අපේ අභ්‍යාසයේ ගණනය කිරීම සුළු කිරීම වල දෝෂ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගාණ නිර්මාණක දෝෂයක් තියෙන්න පුළුවන්. ගණදුරු වල සංඛ්‍යා වල දෝෂ තියෙන්න පුළුවන්. අපි දැන් මෙතන අසමානතාවයක් තියෙන නිසා අපි බලමු අපිට මේ අපේ සුළු කිරීම ගොඩක් කළා. මේ සුළු කිරීම හරියට කළාද කියන එක. සුළු කිරීම වල දෝෂ තිබුණොත් එතන වරදින්න පුළුවන්. අපි බලමු සුළු කිරීම ගොඩක් අපි කළ ස්ථානයක් තමයි මෙන්න මේ වගුව. ආරම්භක හිමිකම් ශේෂය අපි හොයාගත්තා. බලන්න අපි එතන ඒ සංඛ්‍යාව සොයාගත්ත ආකාරය හරියද? ආරම්භක වත්කම් තියෙනවා ගොඩනැගිලි 10යි, තොගේ 200යි, 900යි, ණයගැතිය මුදල් 280යි. බලන්න මේක තුන 10යි, 200යි, 1200යි, 900යි, 2100යි, 280යි, 2380යි. 2380ෙන් අඩු වෙන්න ඕනි 70කෝ 150කයි. 180කෝ එකෙන් 250. එතකොට වත්කම් ලෙකතු වෙනවා 1200යි, 2100යි, 2380ක්. 2380ෙන් 250ක් ගියාම උත්තරේ 1130 නෙවෙයි. අන්න හිමිකම ආරම්භ හිමිකම ගණනය කිරීමේ දෝෂයක් අපිට තිබිලා තියෙනවා. ඇත්තට මෙතන එන්න ඕනි බලන්න කීයද වෙලා. මෙතන එන්න ඕනි ආරම්භක වත්කම් 2000
තුන්සිය අසුවයි ඍණ ආරම්භක වගකීම් 250යි. මේක අඩු කළාම වෙන්න ඕනේ. එපග්ගම් 3යි 3යි 2130යි. එහෙනම් ආරම්භක හිමිකමේ දෝෂයක් තියෙනවා. 1130 නෙමෙයි එන්න ඕනේ 2130. එහෙනම් මේ අපේ ශේෂපත්‍රයේ සමාන නොවෙන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ සමාන නොවෙන්න එක හේතුවක් ආරම්භක ශේෂයේ කිලිම පහදලුව 1000ක් තව එකතු වෙන්න ඕනේ ආරම්භක හිමිකම. අපි නම් අපි ඒකත් තුලත් කරමු. ඊට මෙතන උත්තරේ වෙන්න නම් වෙන පාට ගිලිනම් 2130යි. ඊළඟට මේ අපි ආයෙ සුළු කළා මේ අවසාන ශේෂයන් ගන්න තැන එතන බලන්න ඉඩම් ගොඩනැගිලි හරි තොගය මේක හරි ණයකතියෝ එකත් හරි මුදල් මුදල් එකතු දෝෂයක් තියෙනවා 365ක් මෙතන එන්න ඕනි 345 දාලා තියෙන මෙතන 365ක් වෙන්න ඕන තව 20කින් වැඩි වෙන්න ඕන මුදල් 365 වෙන්නට ඕන එවිට බලන්න පුළුවන් අපිට අපේ ශේෂපත්‍රයේ කලින් හදපු මූල තත්ත්ව ප්‍රකාශනයේ මුදල් ශේෂය වෙනත් උනේ 365යි. උතෝර දැන් නිවැරදි ශේෂයෙන් බලන දැන් උත්තරේ 5යි 10යි 15යි 17යි මෙතන 15යි 17යි 63යි उत्तर වගකීම් 188 23 හරි දැන් බලන්න එකතු කළා 88 15 10 3 13 3 5 6 හරි 3635 මුලවත්කම් එකතුවත් 3635 හිමිකම හා වගකීම් එකතුවත් 3635 බොහෝ අවස්ථාවලදී ඔබත් ගණන් හදනකොට මූල තත්ත්ව ප්‍රකාශනයේ අවසාන එකතුව සමාන නොවෙන්න පුළුවන් එහෙම වුණාම ටික වෙලාවක් තිබුණා නම් ආපස්සට ගිහලා බලන්න තමන්ගේ අතින් කොයි කොයි අවස්ථාවන්ද ගණනය කිරීම වැරදුනේ කියලා. දැන් මෙතෙන්දී අපි හොයාගත්තා ගණනය කිරීම වල ස්ථාන දෙකක්. ආරම්භක හිමිකම ගණනය කිරීමේදී 10 වලින් 1000ක් අඩු වෙලා තිබුණා. මුදල් ශේෂය ගණනය කිරීමේදී 365 වෙනුවට දාලා තිබුණ 345 10 වලින්. මේ සංඛ්‍යා දෙක නිවැරදි කළාම මූල දත්ත ප්‍රකාශනය සමාන වෙනවා. හොඳයි දරුවනේ අපි දැන් ඔය අභ්‍යාසයත් එක්ක දෙවන ඒකකය සම්පූර්ණයෙන්ම සාකච්ඡා කළ අවසන් කළා. දෙවන ඒකකයෙන් අපි කතා කළා පුළි මතක් කරගැනීමක් කරමු දෙවන ඒකකයේ තමයි ගණුදුනු හා සිද්ධීන් ඇසුරින් ගිණුම් කරන සමීකරණය වාර්තා කිරීම ගිණුම් කරන සමීකරණ හඳුනා ගැනීම ඒකට අපි පරිච්ඡේදන් තුනකට බෙදුවා එකක් ගිණුම් කරන සමීකරණයට පදනම් වන මූලික සංකල්ප හා ගිණුම් කරන මූලිකාංග හඳුනා ගැනීම එiano අපි ඒකක සංකල්පය මූල්‍ය වෙනු සංකල්පය හඳුනාගත්ත සංකල්ප වශයෙන් වත්කම් වගකීම් හිමිකම් හා හිමිකම් වෙනස් වීම බලපෑ සාධක ඊට පස්සේ ආදායම් හා වියදම් හඳුනාගත්ත මූලිකාංග වශයෙන් තුන්වෙනි ඊළඟ පරිච්ඡේදයෙන් අපි කතා කළා ගණුදෙනු අසිද්ධීන් නිසා ගණුම් කරන සමීකරණයේ වෙනස් වන ආකාරය අපි අභ්‍යාස ගණනාවක් ඒ සඳහා කළා අද අපි කතා කළා ගණුදෙනු අසිද්ධීන් ඇසුරෙන් ආදායම් ප්‍රකාශනය සහ මූල තත්ත්ව ප්‍රකාශනයේ පිළිල කිරීම ගණුම් කරන සමීකරණය හරහා කියන ගණුදුනු අසිද්ධීන් කොහොමද සමීකරණ බලපාන්නේ අවසානයේ ආදායම් ප්‍රකාශනය හා මූල තත්ත්ව ප්‍රකාශනය හදන්නේ කොහොමද සරල ආදායම් ප්‍රකාශනය සරල මූල තත්ත්ව ප්‍රකාශනය අපි ඊළඟ පාඩම තුලින් ඊළඟ පාඩම ආරම්භ කරන්න කලින් අපි බලාපොරොත්තු වෙනවා ඊළඟට පළවෙනි එකකේ හා දෙවෙනි එකකේ සම්බන්ධ කරලා ආදර්ශ ප්‍රශ්න පත්‍රයක් කරන්න ඒ කියන්නේ අපේ අපේ ගිණුම් කරන්නේ ප්‍රශ්න පත්‍රය තුල බහුවර්ණ කෙටි ප්‍රශ්න පත්‍රයක් අනිවාර්යයෙන්ම තියෙනවා කෙටි ප්‍රශ්න පත්‍රය. ඒ නිසා අපි මේ පළවෙනි එකකය හා දෙවෙනි එකකය සම්බන්ධ කරලා ඉදිරිදි කරනවා ආදර්ශ ප්‍රශ්න පත්‍රයක් කෙටි ප්‍රශ්න 50ක. ඊට පස්සේ අපි ඊළඟ එකකේ ආරම්භ කරනවා.